ආයුබෝවන්. හලෝ යාළුවනේ, කොහමද ඉතින්? අපි අද ගෙනාවා ඔයගොල්ලන්ට කට් පීස් ටිකක්. අලුතෙන් ඇවිල්ලා තියෙනවා, ලොකු ස්ටොක් එකක් තියෙනවා. බලමු දැන්. මෙන්න බලා ගන්න. අපි ළඟ තියෙනවා මේකේ හැම වර්ගම තියෙනවා. ටුයිල්, ඩෙනිම්, කොඩ්රොයිල්, මෙන්න ඇලුවා. මෙන්න තියෙනවා මේකේ ප්ලීසින් එක තියෙනවා. තව ටුයිල් කට් එක තියෙනවා. මේ වගේ කට් එක තමයි එන්නේ. මේ තියෙන්නේ අඟල් 36 වගේ කට් එකක්. මේ ව්‍යාර කීයේවද? ව්‍යාර කීයේවද? මේ කට් එකක් 36 කට් එක. ඕන දෙයක් තියෙනවා. ටුයිල් වෙන මොනවද තියෙන්නේ? තව තියෙනවා මේකේ ප්ලීසින් තියෙනවා. මේ වගේ ෂේටින් රෙදි තියෙනවා. මේකේ යාර බෑග කෑලිත් එනවා, යාර කෑලිත් එනවා, යාර තුන කෑලිත් එනවා. මේ ඔක්කොම කවලමේ එන්නේ. මේක පොඩි අයගේ ඇඳුම් මහන්න, අනිත් එක කඩවලට පොඩියට කඩවල් කරන කට්ටියටත් දෙන්න පුළුවන්. ඉතින් ඔයා දෙන්නේ මේ ඔක්කොම සම්පූර්ණ තොග පිටින් දෙන්නේ එහෙමද? තොග තමයි. තොග විතරයි. ඒ බෑග් එකක් ගන්න දෙන්නේ නෑ නෑ. ගන්න ඕන ඔක්කොම ගන්න ඕනේ. මිනිමම් 250ක් ගන්න ඕන කිලෝ එක. සුපිරි ගානකට දෙනවා. ඔව්, සුපිරි ගානට ආයි කොහෙවත් දෙන්නේ නෑ මේ ගානට. සුපිරියට දෙන්නම්. ඉතින් අපි ඕන තැනකට යවනවද? ඔව්. අම්බන්තොට යනවද? ඔව්. කුරුණෑගල? ඔව්. යාපනේ? යාපන වුණොත් දෙනවා. ඕන තැනකට යවනවා. අද වෙච්චි ඕන තැනකට අපි ට්‍රාන්ස්පෝට් දාලා දෙනවා. ඇවිල්ලා ගන්නත් පුළුවන්. ඇවිල්ලා ගන්නත් පුළුවන්. සුපිරි ගානට දෙනවා. ඔව්. හැමදාම දෙනවා. හැමදාම දෙනවා, දිගටම දෙනවා. හරි.